මේ වීඩියෝ ලෙසන් එකේදී අපි සාකච්ඡා කරමු Windows 7 මෙහෙයුම් පද්ධතියේ ඩෙස්ක්ටොප් එකේ මේ ඩෙස්ක්ටොප් බෑග්ග්‍රවුන්ඩ් එක නැත්නම් මේ ඩෙස්ක්ටොප් එකේ තිබෙන වෝල්පේපර් එක වෙනස් කරගන්නේ මොන ආකාරයෙන්ද කියලා. මුලින්ම ඔබ කරන්න ඕන ඩෙස්ක්ටොප් එකේ ඕනෑම ස්ථානයක් මත රයිට් ක්ලික් කිරීම. ඉතින් ඕනෑම ස්ථානයක් විදිහට මම පැවසුවේ මේ ටාස්ක් බාර් එක තුල නෙවෙයි ටාස්ක් බාර් එකෙන් පිටත. මෙන්න මේ කොටසේ ඕනෑම ස්ථානයක ඔබට පුළුවන් රයිට් ක්ලික් කරන්න. රයිට් ක්ලික් කරාම මෙන්න මේ වගේ මෙනු එකක් ලැබෙනවා. මේ මෙනු එකේ යන්න මෙන්න මේ පහළ තිබෙන personalize කියන මෙනු අයිටම් එකට. personalize කියන මෙනු අයිටම් එක සිලෙක්ට් කරන්න. එවිට ඔබට දැක ගන්න පුළුවන් මෙන්න මේ වගේ මේ අතරම අපි දකින්නේ themes Windows 7 වල තිබෙන themes අපිට add කරන්න පුළුවන්. ඉතින් මම themes ගැන වෙනම වීඩියෝ ලෙසන් එකකදී සාකච්ඡා කරනවා. මේ අතරම arrow themes. ඉතින් arrow effect එක පරිගණකයේ හොඳින් ක්‍රියාකාරීව තිබෙනවා නම් ඔබට පුළුවන් මේ arrow effect එක සහිත theme එකක් භාවිත කරන්න. ඒ වගේම තමයි ඔබට අවශ්‍ය නම් සාමාන්‍යයෙන් මීට ඉහත Windows versions Windows XP Windows 2000 වගේ මෙහෙයුම් පද්ධති වල තිබුණු මේ high contrast themes භාවිත කරන්න. ඒ සඳහා ඔබට අවස්ථාවක් තිබෙනවා. ඉතින් මට මෙහිදී අවශ්‍ය වෙන්නේ desktop icon එක වෙනස් කරන්න. ඉතින් මම desktop icon එක සමාන මට අවශ්‍ය වෙන්නේ desktop image එක desktop එකේ image එක background image එක වෙනස් කරන්න. ඉතින් මේ කොටසේ පහළේ ඔයගලන්ට පේනවා ඇති desktop background කියලා තිබෙනවා. මම මේක මත ක්ලික් කරනවා. දැන් desktop background කියන එක මත ක්ලික් කරාම ඔබට දැක ගන්න පුළුවන් මේ images desktop එක සඳහා මට භාවිත කරන්න පුළුවන්. ඉතින් මේ images වලින් කැමති image එකක් මට මේ සඳහා භාවිත කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට මම මෙන්න මේ image එක මත ක්ලික් කරලා save changes කියන එක මත ක්ලික් කරනවා. දැන් අපි desktop එකට ගියොත් ඔබට පේනවා ඇති මගේ දැන් desktop background එකේ එහෙම නැත්නම් මේ background image එක මෙන්න මේ විදිහට වෙනස් වෙලායි තිබෙන්නේ. දැන් අපි මෙතනින් නැවතත් මම යනවා personalize option එකට. දැන් මට අවශ්‍ය වුණොත් පරිගණකයේ යම්කිසි ස්ථානයක store කරලා තියෙන image එකක් wallpaper එක විදිහට ලබා ගන්න. එහෙමනම් අපිට කරන්න තියෙන්නේ අපිට පුළුවන් my pictures library එකට යන්න. my pictures library එක කියන්නේ පරිගණකයේ අපි start menu එකට આવුත් මේ තියෙන pictures user account එක යටතේ තියෙන pictures කියන folder එක තුල ඔයාලට පේනවා ඇති sample pictures වගේක් තියෙනවා. ඉතින් මේ pictures අපිට භාවිත කරන්න පුළුවන්. මේකෙන් අපිට අවශ්‍ය picture එක select කරලා save changes. දැන් ඔබට පේනවා ඇති ඒ picture එක තමයි අපි desktop background එක විදිහට add කරලා තිබෙන්නේ. ඊළඟට අපිට අවශ්‍ය නම් වෙනත් image එකක් යම් කිසි ස්ථානයකින් ලබා ගන්න අපිට එහෙනම් කරන්න තියෙන්නේ මෙන්න මේ browse button එක මත ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතෙන්දී අපිට කරන්න පුළුවන් folder එකක් අපි user folder එක මත ක්ලික් කරලා උදාහරණයක් විදිහට my documents folder එක තුල තිබෙන my pictures එහෙම නැත්නම් my documents folder එක select කරාම ඒ folder එක තුල images තිබෙනවා නම් අපිට ඒ images බලා ගන්න පුළුවන්. ඉතින් ඔබ digital camera එකකින් ගත්ත image එකක් තිබෙනවා නම් ඒ image එක මෙතන දැర్శණය වෙනවා නම් ඒ image එක select කරලා අපිට මේ image එක desktop wallpaper එක විදිහට භාවිත කිරීමේ හැකියාව තිබෙනවා. ඉතින් මේ විදිහට තමයි අපි Windows 7 වල desktop background එක වෙනස් කරන්නේ.